गोल पेस्ट के पिटी पटंगा तो तेना अभी अवसान रजतमा सीविकम राज सिंह राज्य उतनी तमें नवनाल हिगत कल पिटाट रही उतन तमें जातीय प्यावते विरुदावली डीएससी नायक आस्या पिटिंग बेटा मेरुणी उतन तमें अपे कथानायक सर फ्रांसिस मोलमुरे मेत्तुमा उतने प्रति पार्लमेंट एक कथा करकुट अभाव पत्ना ఒచ్చర జనప్రియత్వం వెడకట కటయిత కొరగనాపు ఆ ప్రేమదాస మహత్యత్ ఒతెన్ డెండవిల్ల తమై జీవితక్ చేరపత్ తున ఓయ్ మరు కపొల్లక ఇదం ఆరంభ విన సటన నిర్మాణే జనరజ కేంద్రే తీయనవ అద పవతిన తత్వేత్ మొకద్ద మే ముహుదు వెరల సీమావక సిదు వేల తీన మే అసాధారణ అందరు పట్లేట అహు వేల ఇన్నవ అహు వేల ఏ నిసా వత్మన్ నాయకిన్ దెదెనామ ముహుదు వెరల సిద్ధ్యక్ నిసా పరాద ఉన मेतुमियों उपत लबलती एकदास नवती हाई दुलस्तनी मासे दासे वेदा यतुमिय उपदीन को बीच ग्रहचार यतुमिय संदोहिम कटक लखने इपदीलती जनरज के इंद्रे दहवेन्न तेनसुर्गे प्रेरण कथे संदुटाया संदुगे उच्च भावन एक अनीत मेतुमिय ख्याति नकते इपदीलती मे जनरज के इंद्रे हत मुदुन ये हिग्रह ख्याति नकते इन अलित खटक लखने के अने ककुल वासी करानी मुहूद वेरले ऐनिसा मेतुमे नगी एम मे आरंभे मुहूद वेरलीम सिधुवीगन यानवा किलापट देखें पुलवांग मेनवा मे तीन ए लंका वट लंगदी मेनवा मैं एविल वेरला या पक्ष पीटोनवा किला हुआ मैं दैनट लंका वे जर्मनी तो गेह लाइन ने नीति चेवर या पास खटे तो करना ये जर्मन रजे हाँ संबंध ये अंसट देशपाल वेड कर लाती है इतकोट महेंद्र राजपक्ष महत्याट ओयादिवते यदा मन देख मे वाँ देखला तमय मम मिया बलेट एन हंद तमय मंग यदा मियागे नकदांड मुड़ी मम इदरी पत्ने इतकोट मन सुभचित पते खत्वरिया हेदुअट अरे विन कट्यट इदरी पचला एक कमकन है मेतुगे मे राहु चिकुर एक राजयोगे महेंद्र राजपक्ष मेत्तुंगे तेनवा खान्य तुलाराज्य वेला दिवेन्नी सिकुरु इन्नो साने कते इतकोट एक जीव शरीर वतेन संबंधाव्यक अति राहु सिकुर एक प्रबलम राजयोगे अब्बाट पत्तेनवा ए योगे ग्रहयं वतेन एकट संबंध तिब्बाट जीव शरीर वतेन नकत तोलिं संबंधावेसा महेंद्र राजपक्ष महत्या के तेन योग मैटत उर्मकान जे आर जयवर्धन महात्म्य आगे तीन ये वगैत ईलंगट प्रेमदास महात्म्य आगे तीन ईलंगट चंद्रिका कुमार तुंग मेतन ये तीन थिंक मे आएगी मे पेरहिटी राज्य नायक वगे योग तीन मे आट इतम मे तुम के मे नम गोद्रिपाचर या खेमती न है ये माम මේක බොහොම අමාරුවෙන් ටිකෙන් ටික සොයාගත්තා මේ කවුද මේ පුද්ගලයා කියලා ප්‍රතිපල මගින් විශ්වාසය තහවුරු කළ ශ්‍රී ලංකන් ඉකෝන් ට්‍රස්ට් මේන් ලියනාරච්චි අපේ හීන වෙනුවෙන් ක්‍රියාපදයක ආයිබෝන් වාසනාවන් හැමෝටම අද නිලමේ කතා කරන්නේ ඉතාමත් විශේෂ කතාවක් දේශපාලන වේදිකාව උණුසුම් කරමින් රටේ අනාගතය බාර ගන්න ඉස්සරහට එන නායිකාවක් ගැන ප්‍රබල අනාවැකියක් ප්‍රකාශ කරන ज्योतिषवेदी होयागन अद निलमेवकैगल्लट इतन मुखदमे अमुतु कथाव रटे इदिरि अनागते कोहम वेयिद एगेन अपि कियन्नयन्ने हैम देकटम कलिन मतक करनवा निलमे यूट्यूब चैनल एक सब्सक्राइब करन्न कियला पल्ला थियेन रतुवाट बटन क्लिक करला अपि बलमु ए नायिकाव गैन मोनवाद कियन्न तियेन्ने कियला अद निलमेगे कथावे कथानायकया अपि हितन्नेवत नैति चरित्रयक एगेन कथा करन्न अपित समग एकतु वेनवा नाडी ज्योतिषवेदी කෑගල්ලෙ කිත්සිරි ප්‍රේමරත් මහත්මයා අයිබන් ඔබතුමාට අයිබන් අද අපේ කතාවේ කතා නායිකාවක් ඉන්නේ දැන් වර්තමානයේ රටේ මේ තියෙන නායකත්වය පිළිබඳ ලොකු අස්ථාරවීමක් තියෙනවා හැමෝම කතා වෙනවා මේ දේශපාලනය සම්බන්ධව ගොඩක් බැනුම් අහන කට්ටිය ඉන්නවා දේශපාලඥයෝ එපා කියන කට්ටිය ඉන්නවා රටේ නායකත්වයට ඉස්සරහට මොනවා වෙයිද ඉදිරියේදී මේ රටේ නායකත්වය ගන්න පෙරමුණට එන්න ඉන්න කාන්තාවක් පිළිබඳ අනාවැකියක් කියන්න තමයි අපි ලෑස්ති වෙන්නේ. ඉතින් ප්‍රේමරත්න මහත්මයා අපිත් සමග එකතු වෙන්නේ ඒකට. ප්‍රේමරත්න මහත්මයා ඉදිරියේදී රටේ නායකත්වයට කාන්තාවක් තමයි ඉදිරියට පැමිණෙන්නේ කියලා ඔබතුමා කියනවා. ඔව්.
කාන්තාවක් සුදුසුයි කියන එක මම කියනවා මොකද ඒ තැනත්තා ජාත්‍යන්තර වශයෙන් විශාල සම්බන්ධයක් තියාගෙන තිබෙන්න ඕනේ ඊට හේතුව අප රට දැන් මේ වෙනකොට ලෝකේ විවිධ ආකාර රටවලින් ණය තුරස් වෙලා බොහොම අසරණ තත්යකට පත් වෙලා ඉන්නේ ඒ නිසා ඒවා පියවා ගන්න ඒවා සම්බන්ධව ඒ ගැටළු වලට විසඳුම් සොයා ගන්න පුළුවන් කෙනෙක් ජාත්‍යන්තරයට සම්බන්ධයක් තියෙන ඇති කෙනෙක් අපි තෝරා ගත්තොත් මේ වැඩේ ඉදිරියට ගෙන යන්න පුළුවන් يعني ඉදිරියට එහෙම කෙනෙක් එනවා කියලා තමයි ඔබතුමා කියන්නේ එහෙම කෙනෙක් ආවොත් හොඳයි දැන් තියෙන මේ වාතාවරණය ටිකක් හෝ අවමා කරගන්න පුළුවන් මෙහි තියෙන කලබල ස්වභාවයෙන් එතකොට ඔබතුමා එහෙම ඉදිරියට කෙනෙක් ආවොත් හොඳයි කියනවා එහෙම කෙනෙක් ඉන්නවද එන්න දැන් රටේ දැන් වර්තමානයේ කතා වෙන්නේ මේ තියෙන 225 මෙපා කියලා ලොකු අරගලයක් කියන්නේ දැනට ඉන්න දේශපාලඥයන් එපා අපිට අලුත් කෙනෙක් ඕනේ කියලා ඔව් එහෙම කෙනෙක් එන්න ඉන්නවද ඉන්නවා එයා මෙහෙමයි අපි 1972 මේ මාසේ 22 වෙනිදා 12:43ට තෝරාගෙන තියෙනවා ජනරජ කේන්ද්‍රයේ ජනරජයේ මේ තෝරාගත් ජනරජයේ ඇත්තටම සිංහ ලග්න වෙලා සිංහ නවාන්තකේ වෙලා තියෙනවා ඊළඟට මේකේ අහස මුදුන වූ දසවැන්නේ ග්‍රහයෝ දෙන්නෙක් ඉන්නවා දසවැන්න කියන්නේ රැකියා ස්ථානයේ රාජ්‍ය ස්ථානයේ ඒ අනුව හැම වෙලාවෙම රාජ්‍ය නායකයාට විරුද්ධව තවත් කොටසක් ඇති වෙනවා. ඒ කියන්නේ ඔය 72 ජනරජ කේන්ද්‍රය අනුව. ඔව් ජනරජ කේන්ද්‍රයට අනුව. මේකේ තියෙන තවත් භාග අසුබයක් තියෙනවා. මේ රාජ්‍යකාරක රවිගහයා නවාන්තකේ ඉන්නේ මීන නවාන්තකේ. මීන කියන්නේ මුහුදු වෙරළ. ඇත්තටම හිරු කියන්නේ කැති නැකත කියන්නේ හිරු. හිරු බලවත් වෙන්නේ නැගෙනහිරටයි. ඒකයි ප්‍රභාකරම් කියන පුජ්‍යලයා නැගෙනහිරින් ඒ වෙලාවේ නැගලා ආවේ. ඊළඟට ඒක තමයි මෙතෙක් පැව පත්වෙච්ච සෑම ජනනායකයෙක්ම දැන් අද පවතින තත්ත්වෙත් මොකද්ද මේ මුහුදු වෙරළ සීමාවක සිදුවෙලා තියෙන මේ අසාධාරණ අඳුරු පටලයට අහුවෙලා ඉන්නවා අහුවෙලා ඒ නිසා වත්මන් නායකයන් දෙදෙනාම මුහුදු වෙරළ සිද්ධියක් නිසා පරාද වුණා ඔව් අනිත් එක ඔය ස්ථානයේ ඔය ගෝල් පේස් එකේ පිටියේ ඔය පටන් ගත්තු තැන අපේ ආදිම අපේ අවසන් රජතුමා වෙන සීවික්‍රම රාජසිංහ රජුරුවොත් ඔතනින් තමයි නැවුණක්ගලා හිරගත කරලා පිටරට ඇරී. ඔතනම තමයි ජාතියේ පියාවතෙන් විරුදාවලියට එක් කරපු ඩීඑස්ඒ නායකුන්න ආස්තය පිටින් වැටලා මැරුණේ. ඔතනම තමයි අපේ කතානායක සර් ෆ්‍රැන්සිස් මොළමුරේ මැතිතුමා ඔතන එහා පැත්තේ පාර්ලිමේන්තුවේ ඒකේ කතා කර කර ඉන්නකොටම එයා අභාවයට පත් වුණා. ඒකම ඔච්චර ජනප්‍රියත්වයෙන් වැඩකට කටයුතු කරගෙන ආපු ආර් ප්‍රේමදාස මහත්මයාත් ඔතෙන් දෙන්න ඇවිල්ලා තමයි ඇත්තටම ජීවිතක්ෂයට පත් වුණා. ඔය මරු කපොල්ලක ඉඳන් ආරම්භ වෙන සටන නිර්මාණයේ ජනරජ කේන්ද්‍රයේ තියෙනවා. ඕක පිළිබඳ කිසිවෙක් වැඩිපුර අධ්‍යයනය කරලා නැහැ. එතකොට ප්‍රේමදාස මහත්මයා දැන් එහෙම බලපුවම ඔය මුහුදු වෙරළේ සංසිද්ධිය කොහොමත් රාජ්‍ය නායකයන්ට හොඳ නෑ ඔබතුමා කියන විදියට. ඔව්. දැන් මේ දැන් වර්තමානයේ තත්ත්වයත්. ඔව්. එහෙන් බලපුවම දැන් ඔබතුමා මේ ප්‍රකාශ කරන ඉදිරියට එන නායිකාව. ඔව්. ඉදිරියට එන්න ඉඩ තියෙන එන්න බලාගෙන ඉන්න නායිකාව. ඔව්. ඇයට දැන් මේ රටේ දැන් අපි දැන් මේ වර්තමානයේ තත්ත්වය ගත්තොත් වර්තමානයේ තත්ත්වය ගොඩක් දරුණුයිනේ. ඔව්. මේ රට ඉදිරියට පවත්වාගෙන යන්න පුළුවන්ද? ඔව්. ඇත්ත වශයෙන්ම කියනවා නම් දැන් පත් වෙලා ඉන්න తాවකාලික වැඩ බලන රනිල් වික්‍රමසිංහ මැතිතුමා මීන ලග්නෙන් ඉපදිලා තියෙනවා මීන කියන්නේ මහ මුහුද ඇත්තටම ඒ මුහුදු වෙරළේ සිද්ධිය ඒ ගස්ඨණයට ටිකක් කො ඔච්චර කලබල ස්වභාවයක් වෙලාවේ ඔරොත්තු දුන්නේ මර ඊට පස්සේ මොන තරම් කලබලකාරී උද්දෝෂණ ඇති වුණත් මෙයා අතට ගත්තට පස්සේ ටිකක් කො සංසිඳීගෙන යනවා කියලා පේනවා ඉතින් මේ මුහුදු වෙරළට අයිති තැනක් තමයි කකුලුව මේ මම කියන තැනත්තිය නිර්මාණ වෙලා තියෙන මෙයා 1975 දී එයා 1975 12 වෙනි මාසේ 15 වෙනිදා මෙයා ඉපදිලා තියෙනවා 16 වෙනිදා ඉපදිලා තියෙනවා එයා ඉපදිලා තියෙන්නේ ඒ නැගෙනහිර පළාතේම තම අයත් අනුරාධපුර දිස්ත්‍රික්කයේ කියලා අපිට ආරංචියක් තියෙනවා ඉතින් මෙතුමියගේ මේ නම් ගොත් ඉදිරිපත් කරන්න එයා කැමති නැහැ ඒ නිසා මම මේක බොහොම අමාරුවෙන් ටිකෙන් ටික සොයාගත්තා මේ කවුද මේ පුජ්‍යලයා කියලා. ඒ කියන්නේ අපිට කවුද කියලා ඉදිරිපත් කරන්න විදිහක් නැහැ. ඒ කැමති නැහැ. නමුත් ඉදිරියේදී සුදුසු කාලේ දෙයි. ඔව් සුදුසු වෙලාවට එතුමිය ඉදිරිපත් වේවි. ඉතින් මේ මෙතුමිය ගැන අපි කරතරතුරු හොයලා බලනකොට මෙතුමිය අනුරාධපුරේ
ඒ පූජනීය නගරයේම ඒ අවටම උපත ලැබපු කෙනෙක් මෙයා දැනට විදේශ රටක කටයුතු කරමින් යනවා ප්‍රේමත් මම කතාවට පොඩි බාධාවක් කරනවා දැන් මේ රටේ දැනට මේ තරුණ අරගලයේ මුළු රටේම තරුණ නෙමෙයි මුළු තරුණ පිරිස වැඩිහිටි පිරිස ළමයි හැමෝම එකතු වෙලා මේ අරගලයට යොමු වෙලා මේ දූෂිත පාලනයෙන් අයින් වෙන්න ඕනේ කියලා අපිට අලුත් නායකත්වයක් එන්න ඕනේ කියලා කතා කරලා මෙච්චර ලොකු ව්‍යසන ගොඩකුත් වුණා එතකොට අලුත් නායකත්වයක් බලාපොරොත්තු වෙන්නේ දැන් ඔතුමා කියන විදිහට ලංකාවේ දේශපාලනය කරන්න නැති කෙනෙක් ඉන්නේ එතකොට රටක් ඉස්සරහට අරන් යන්න දේශපාලනික දැනුම ඕනේ මේ කියන තනත්තියට මේ කියන මැතිනියට තියනවද දේශපාලනික දැනුම තියෙනවා තියෙනවා මෙතුමියගේ උප්පත්ති බලය ගොක් ප්‍රබලයි ඒක මෙන්න මේකෙන් දැනගන්න පුළුවන් ඇත්තටම මෙතුමිය මේ උපත ලැබලා තියෙන්නේ 1975 12 වෙනි මාසේ 16 වෙනිදා එතුමිය උපදිනකොට තිබිච්ච ග්‍රහචාරය එතුමිය සඳොහිමි කටකලක්ණෙන් ඉපදිලා තියෙනවා ජනරජ කේන්ද්‍රයේ 10 වෙනි ඉන්න සෙනසුරු ගහ ඉන්නේ ප්‍රේණ නැකතේ සඳුටයත් එකක් සඳුගේ උච්ච භවනය එක ඒ හින්දා අනිතක මෙතුමිය කැති නැකතෙන් ඉපදිලා තියෙනවා මේ ජනරජ කේන්ද්‍රයේ අහත මුදුනේ ඒ හිරු ග්‍රහයා කැති නැකතේ ඉන්නවා අලිත්තක කටක ලක්ෂණ කියන්නේ කකුලුව වාසිය කරන්නේ මුහුදු වෙරළේ. ඒ නිසා මෙතුමියගේ නැගී ඒම මේ ආරම්භයේ මුහුදු වෙරළින්ම සිදු වීගෙන යනවා කියලා අපට දැකෙන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතුමියට ඇත්තරම මෙතුමිය යංගිතකින් බලයකට පත් වුණොතින් මෙතුමියට පුළුවන් සියලුම ජාතීන් මේකේ ඇත්තටම තියෙනවා එතුමියගේ තියෙන යෝගේ එම්ජී රාමචන්ද්‍රන් මහත්මයාට තියෙනවා ඉන්දිරා ගාන්ධිට තියෙනවා සීපී ද සිල්වා මැතිතුමාට තියෙනවා මේ හරුව මෙයාට ජාත්‍යන්තර වශයෙන් වුණත් මේ ප්‍රශ්නේ විසඳ ගන්න පුළුවන් අනිත් එක තනත් සුදුසුයි මේ මුහුදු වෙරළෙන් සිදුවීම කල්කුල්වාට සුදුසු තැනයි එතනින් ආරම්භ වෙන මේ ගමන් මඟ මෙයා යන් විටකින් අප රටේ නායකත්වයට පත් වුණොත් කොහොම හරි මෙයා මේක සියලුම ජනතාවගේ යහපත උදෙසා කටයුතු කරමින් ඉදිරියට යන්න පුළුවන් කෙනෙක් වෙනවා එතකොට ප්‍රේමරත්න මහත්මයා දැන් වර්තමානයේ පවතින දැනට පවතින තත්ත්වය අනුව වැඩ බලන ජනාධිපතිවරයා විදිහට තමයි රනිල් වික්‍රමසිංහ මහත්මයා කටයුතු කරන්නේ. එතකොට අග්‍රාමාත්‍යවරයා වුණා ඊට පස්සේ දැන් වැඩ බලන ජනාධිපතිවරයා වශයෙන් කටයුතු කරනවා. දැන් ඉදිරියේදී මේ තියෙන ප්‍රශ්න අනුව ඔබතුමා කලිනුත් රනිල් වික්‍රමසිංහ මහත්මයා ගැන කතා කරා. මේ එන නායිකාව රටේ අනාගතය බාරගන්න රටේ රාජ්‍ය නායිකාව විදිහට එන තැනැත්තිය සාමාන්‍ය දේශපාලන පක්ෂයක්ද නැත්නම් මේ පවතින ආණ්ඩුවත් එක්කද කොහොමද සම්බන්ධ වෙන්නේ? ඉතින් මෙතුමිය බලාපොරොත්තු වෙනවා මම ටිකක් කතා කරලා බැලුවා. කතා කරපුවම මෙතුමිය කිව්වා මේ තියෙන ඒ ලංකාවට ළඟදීම එනවා මෙයා ඇවිල්ලා ඉවර වෙලා එයා පක්ෂයක් පිහිටවනවා කියලා එයා කිව්වා. දේශපාලන පක්ෂයක් පිහිටව ගන්නවා කියලා. එතකන් පවතින රජයන්ට උදව් කරනවා එයා ජාත්‍යන්තර වශයෙන් කියන එක මට කතාව පෞද්ගලිකවම කියලා තියෙනවා. දැන් එතකොට ඔබතුමා රනිල් වික්‍රමසිංහ මහත්මයා ගැන ඉස්සෙල්ලා කතා කරා. දැන් එතුමත් මීන ලග්න. එතකොට මෙතුමිය කටක ලග්න. ඔව්. බිහිමයි. ඔය මාළුවට එකතු වෙනවා කකුලුවා. එකම අන්තිනේ පොතන මුහුදු වෙරළෙමනේ දෙන්නාටම අයිතිය තියෙන්නේ. ඒ නිසා මෙන්න මේ දෙන්නට සහයෝගයෙන් කටයුතු කරන්න පුළුවන් තත්ත්වයකට පිටනවා. ඔව්. ඒ විතරක් නෙමෙයි කටක ලක්ෂණ කියන්නේ මුළු සියලුම තත්ත්වයන්ට පිට වෙච්ච ප්‍රබලම රහසක් හන්දා අනිත් සෑම ජනනායකයෙක් එක්කමත් මෙතුමියට ඉවසීමෙන් කටයුතු කිරීමේ හැකියාවක් පිටලා තියෙනවාමයි. ඒක මම නියත වශයෙන්ම කියනවා මෙතුමිය සතුව තියෙනවා. එතකොට ප්‍රේමරත් මහත්මයා දැන් දේශපාලනික වශයෙන් මම කලිනුත් මේ සම්බන්ධයෙන් විමසුවා වැඩ කරගෙන යන්න දේශපාලනේ දැනන් ඉන්න ඕනේ. ඔව්. නමුත් මම ලංකාවේ දේශපාලනය කරන කෙනෙක් නෙවෙයි. නමුත් දේශපාලනේ රාජ්‍ය නායිකාවක් වෙන්න දේශපාලනික අත්දැකීම් තියෙන්න ඕනේ. ඇයට දේශපාලනික අත්දැකීම් තියෙනවද? තියෙනවා. මෙයා දැනට ලංකාවෙන් ජර්මනියට ගිහිල්ලා ඉන්නේ නීතිඥවරයක් වශයෙන් එහි කටයුතු කරනවා. ඒ ජර්මන් රජය හා සම්බන්ධව ඒ අංශයට මේ දේශපාලඥයක් වශයෙන් වැඩ කරලා තියෙනවා යා. ඔව් බලයට පත් වෙලා කටයුතු කරගෙන යනවා. දැනටත් ඒක කරනවා යා. දැනටත් ඒක කරනවා. ඒ කියන්නේ දේශපාලනික අත්දැකීම් තියෙනවා. තියෙනවා. මෙයාට. ඒ කියන්නේ අය දැනට ජීවත් වෙන්නේ ජර්මනියේ. ඔව්. එහෙන් බලපුවම දැනට රටේ අපිට තියෙන ලොකුම ප්‍රශ්නේ මිනිස්සුන්ට සතුටින් සමාදානයෙන් ලස්සනට ලංකාවේ ජීවත් වෙන්න පුළුවන් නම් ප්‍රේමරත්න මහත්මයා ඒ හොඳටම ඇති. රාජ්‍ය නායකත්වය
හරිහැටි තියෙන්න ඕනේ අන්න ඒ විදිහට රටේ මිනිසුන්ට හරියට ජීවත් වෙන්න. ඔව්. එතකොට මෙතුමිය රාජ්‍ය නායකත්වයට පත් වෙනකොට මේ ලංකාවේ තියෙන මේ ආර්ථිකමය ගැටලු විසඳගන්න එතකොට ජාත්‍යන්තර වශයෙන් සම්බන්ධතා පවත්වා ගන්න හැකියාවක් මෙතුමියට තියෙනවා. තියෙනවා. ඇත්තටම එතුමියගේ තියෙනවා. එතුමිය කේන්දරයේ තියෙනවා. මම බැලුවා හොඳටම මේ පරීක්ෂා කරලා ආචාර්ය එන්.එම්. පෙරේරා මැතිතුමාගේ බුද්ධඝාය හිටියේ දහවැන්නාධිපති බුද්ධඝාය හිටියේ කැති නැකති. එතකොට මෙතුමිය ඉපදිලා තියෙන්නේ කැති නැකති. ඉතින් එතකොට මෙතුමියට පුළුවන් මේ ආර්ථිකයේ පිළිබඳ විශේෂඥ දැනුමක් එයාට සහජයෙන්ම තියෙනවා. ඊළඟට තියෙනවා මෙයාට මෙයාගේ හයවැන්න හරි බලවත්. හයවැන්න කියන්නේ මිනිසාගේ බඩකට, ඒ කියන්නේ ආහාර ප්‍රශ්නේ. ඒ විසඳන්න පුළුවන් විදිහට මෙයාගේ හයවැන්නාධිපතියා නමවැන්නේ ඉන්නවා. ඇත්තටම මේ වගේ කෙනෙක් ආවොත් එයා පෙර සංසාරේ කරලා තියෙන කුසල ශක්තියත් එක්ක එකතු වෙලා එයාට හොඳින්ම පුළුවන් වෙනවා ඔය දැනට තියෙන ඔය ආහාර ප්‍රශ්නෙට එහෙම පිළියම් යොදලා දෙන්න එයාට පුළුවන් වෙනවා. එයා මායක පෞද්ගලිකවත් කීවේ මම මේ ලංකාවට ආවොත් එයා කරනවා කීවා. ඇත්තටම සියලුම දෙනාට මේ වගා කිරීමට දැන් දිනයක් දෙනවා කීවා. ඒ කියන්නේ එදාට බෝග වගා කරන්න ඕනේ සියලුම රාජ්‍ය පවා නිමාඩු දීලා. ආන් ඒ වගේ ක්‍රමයක් එයා හදාගෙන ඉන්නවා කීවා. ඒ කියන්නේ ලංකාව ඉදිරියට අරන් යන්න ලොකු සලස්මක් හදාගෙන ඉන්නවා. හතල් ලොකු සලස්මක් එයා හදාගෙන ඉන්නේ දැනට. ඒක මට තේරෙනවා. මොකද ඇත්තෙන්ම අර මෙයාට මේ අර පෙර රාජ්‍ය උරුමයත් මේ නායකාදීන්ගෙන් තියෙන උරුමයත් ඔක්කොම එකට එකතු වෙලා තියෙන කැටි වෙලා තියෙන කෙනෙක් නිසා මෙයාට ඒක කරන්න පුළුවන්. කරන්න පුළුවන්. දැන් කිසිරි ප්‍රේමරත්න මහත්මයා දැන් ශ්‍රී ලංකාවේ මෙතුවක්කල් රාජ්‍ය නායක බොහෝ ප්‍රමාණයක් හිටියා. ඔව්. ඒකෙන් ප්‍රසිද්ධයි ජේ.ආර්. ජයවර්ධන මහත්මයා, ප්‍රේමදාස මහත්මයා, වර්තමානයේ වැඩිපුරම ප්‍රසිද්ධ මහින්ද රාජපක්ෂ මහත්මයා, ඒ වගේම අපි බලමු දේශපාලන ක්ෂේත්‍රයේ රනිල් වික්‍රමසිංහ මහත්මයා. දැන් ඒ ආපු රාජ්‍ය නායකවරු ඒ දේශපාලන තන්ත්‍රයේ හිටපු ලොකු කට්ටියත් එක්ක බලනකොට ලංකාවේ දේශපාලනට අත නොතියපු කෙනෙක් කාන්තාවක් විශේෂයෙන් මතක් කරන්න ඕනේ අමතකුණා චන්ද්‍රිකා කුමාරතුංග මෙතනිය. ඔව් ඒක මතක් කරලා තියෙනවා. මේ ඒ ඒ ඒ අයත් එක්ක බලනකොට මේ රට ස්ථාවර කරගෙන රට ගොඩනගාගෙන හොඳ ශස්ත්‍රීකත්වයක් පවත්වා ගන්න පුළුවන් මෙයාගේ ඒ රාජ්‍ය නායකයෝන්ගේ අතර සැසඳීමක් කළොත්. ඔව් එහෙම කළොත් අපිට විශේෂයෙන් පේනවා ඒ ජනරජ කේන්ද්‍රයේ යටතේ දහවැන්නේ තෙනසුරු ග්‍රහයා ඉන්නේ රෙහෙන නැකතේ. රෙහෙන නැකත තියෙන්නේ උචබ රාශියේ. මේ උචබ රාශිය තියෙන්නේ ශ්‍රී ලක් භූමි තලයේ කුම්භ රාශිය නම් ඒකේ හතරවැන්නයි. මේ රට ජාතිය. එතකොට මේකට හරියටම සුදුසු කෙනෙක් බවට පත් වුණා චන්දිකා කුමාරතුංග මැතිණිය. කටකලක්නේ ඉපදිලා තිබුණා එතුමියට. ඔය 48 න් පස්සේ වෙනස් වීම තමයි ඕවා ඇත්තටම. ඊළඟට මෙතුමියත් ඉපදිලා තියෙන්නේ කටකලක්නේ. ඉතින් මෙතුමියගේ ලග්නාධිපති අනිවාර්යෙන් ඊටත් වඩා ප්‍රබල ලෙස ඒ 10 ජනරජ කේන්ද්‍රයේ 10 ඉන්න රවිගෙනකතේම මෙතුමියගේ ලග්නාධිපතිය පිහිටලා තියෙනවා. කැතිනකතේම පිහිටලා තියෙනවා. ඉතින් අපි ඇත්තනම ජ්‍යොතිෂ විද්‍යාවේ මෙහෙම දෙයක් තියෙනවා. පොරොන්දම් විනිශ්චයකට ගිහිල්ලා අපි බැලුවාම එක්කෙනෙක්ගේ හිරු ඉන්න රාශිය අනිත් එක්කෙනාගේ චන්ද්‍රයා සම්බන්ධ නම් ඉතාම සාර්ථක දෙයක් වෙනවා. ඒ වගේ මේ ජනරජ කේන්ද්‍රයේ රවි ගහ හිරු ග්‍රහයා ඉන්නවා, කැතිනකතේ මෙතුමිය ඉන්නවා සඳුගේ පිහිල්ලා. ඉතින් ඒන්ලා ජනරජ කේන්ද්‍රයේ හා මෙතුමියගේ ග්‍රහ බලය ඉතාම හොඳින් පෑහෙනවා. එතකොට අනිත් රාජ්‍ය නායකයෙක් එක්ක බලපුවම එතුමියගේ සසඳීම කොහොමද? ඔව් අනිත් රාජ්‍ය නායකයෙක් එක්ක කල්පුවම විශේෂයෙන් රනිල් වික්‍රමසිංහ මහත්තයාගෙත් තියෙනවා. තවත් මෙවැනි යෝග තියෙන අය ලංකාවේ උපත ලැබලා තියෙන්න පුළුවන්. ඒ ඇත්තෝ කවුරුත් මේ යුගී හැටියට මේ යුගයේ බොහෝම අමාරුයි ඒ අය ඉදිරිපත් නොවී නිස්සද්දව නිසාවෙන් කටයුතු කරන අය. ඒත් අපිට මම කීප වතාවක් මෙතුමියට කිව්වේ ඔබ දැන් රට කොට වෙලා නිස්සද්දතාවයෙන් ඉන්න කාලේ නෙමෙයි, මේ රට විනාශ වෙනවා. ඔබතුමිය කොහොම හරි මේ රටේ තියෙන දේශපාලනයකට සම්බන්ධ වෙලා හරි මේ රට ගොඩ ගන්න ඉදිරිපත් වෙන්න. නැත්නම් අපිට අනාගතයේ මේකට වෙන දේ අපිට හිතා ගන්නත් බෑ. තව අනාගතයේදී විශේෂයෙන්ම ජනරජ කේන්ද්‍රයේ සෙනසුරු මහ දසාවක් වෙනවා. දැන් යන්නේ බ්‍රහස්පතිගේ මහ දසාවක්. මේ ජනරජ කේන්ද්‍රයේ බ්‍රහස්පති ග්‍රහයා කියන්නේ ගුරු. හරියටම 2010 දී ලැබු මේ ගුරු මහ දසාව මහින්ද රාජපක්ෂ මහත්තයාටත් අපල කරා. ඒකට හේතුව මේ ගුරු ග්‍රහයා ඉන්නේ වක්‍ර වෙලා, උප්පත්තියේ පස්වැන්නේ වක්‍ර වෙලා.
මේ වක්‍ර ගුරු මොකද කරන්නේ වක්‍ර වෙලාගෙන වැහිලා ඉන්නේ ගුරු හිටියේ ඇත්තටම පෝසල නැකතේ සිකුරු ගෙන ගතකන් සිකුරු හුයි මේ ඇත්තටම දෙන්නේ මහින්ද රාජපක්ෂ මහත්තයාට යන කාලේ දෙන්නේ ඉදිරිපත් වුණා එක්කෙනෙක් තමයි සරත් පොන්සේක මහත්තයා සිකුරු හිමි තුලා ලක්නේ අනිත් එක තමයි වැහිලා හින්දා සැඟවිලා යනකනා මෛත්‍රීපාල සිරිසේන මහත්තයා තුලා ලක්නේ වෙලා මේ වෙලාවේ ඉදිරිපත් වුණා ඒ වෙලාවේ අපි ඒව නරකයි කියන්නේ මේ ග්‍රහ බලෙන් අපිට පිටුපාන්න බෑ කියලා මට පේනවා සමහර තැන්වලදී නොවරකවම අපි පසුපස හඹා එනවා මේවා ඉතින් ඒ නිසා කල්පනාවෙන් මේ සියලු දේට ඔරොත්තු දෙන ආකාරයෙන් කටයුතු කරගෙන යන්න පුළුවන් සුදුසු කෙනෙක් තමයි මෙයා කියලා මට පේනවා දැන් මම ඔබතුමාගේ මෙහෙම ගැටලුවක් අහන්නම් ඔව් දැන් සමාරක් අවස්ථාවල ලංකාවේ මිනිස්සුන්ගේ ලංකාවේ ජ්‍යොතිෂය සම්බන්ධයෙන් පොඩි ගැටලුවක් පැවතුනා මොකද මම ඒක ඔබතුමාගේ මෙහෙම අහන්නේ දැන් මහින්ද රාජපක්ෂ මහත්මයා සම්බන්ධයෙන් සමහර ජ්‍යොතිෂවේදීන් අනාවැකි කිව්වා විවිධාකාර දේවල් සම්බන්ධයෙන් ජ්‍යොතිෂවේදීන් අනාවැකි කිව්වා ඒ ගොඩක් දේවල් වැරදුනා ඔව් ඒ සම්බන්ධයෙන් ප්‍රහසණයට ලක් වෙච්ච අවස්ථාවලුත් තිබ්බා එතකොට ඔබතුමා මේ දේවල් ඔප්පු කරන්න සාක්ෂි ඇතුවද කියන්නේ සමදේම පෙන්නලා ඔව් ඒක මෙහිමයි මහින්ද රාජපක්ෂ මහත්තයාගේ සඳු ග්‍රහයයි ඉන්නේ මේ සඳුගහයයි ඇත්තටම 11 වෙනා තමයි අය ස්ථානයේ ලැබීම ඔක්කොම දනේ. එයා ඉන්නේ 8 වෙන්නේ. එතකොට එයා කොහොමාරි රාජ්‍ය බලයට ආවට පස්සේ විශාල එනකොට එන්න ආසන්නවම ලොකුවට ආව සුනාමියක්. එතකොට මේ ජලය සුළඟ දෙක එකට එකතු වෙලා. ඉතින් ඇත්තටම මෙයාගේ චන්ද්‍රයා 8 හිටියට එක්තරා පැත්තකින් වාසිදායකන්ද මේ හිටියහන්ද ඒ සුනාමියෙන් මෙයාට උගාක් ජයක් ඇති වුණා තියෙනවා. ඊළඟට ජනරජ කේන්දරේ ඊළඟට 82 පාර්ලිමේන්තු පිවිසුමේ හරියටම මේ මහින්ද රාජපක්ෂ මහත්තයාගේ මේ 11 වෙනි තියෙන කුජ සනි යෝගය හරියටම ජනර ඒ කියන්නේ පාර්ලිමේන්තු පිවිසුම් දොරටුවේ තියෙනවා හරියටම 4 වෙන්නේ. ඉතින් එතකොට මහින්ද රාජපක්ෂ මහත්තයාට ඔය ආදි වශයෙන් එදා මම දැක්කා මේවා. දැකලා තමයි මම මෙයා බලයට එනහඳ තමයි මම එදා මෙයාගේ නැකත් හදන්න මුලින්ම මම ඉදිරිපත් වුණේ එතකොට මම සුබසෙත පුවත්පතේ කතුරුවරයා වෙලා හිටියා සහකාර කතුරුවරයා තමයි නැකත් හැදුවේ මහින්ද රාජපක්ෂ මහත්මයා ඒ කාලේ ඒ හැදුවට අනේ වෙනත් කට්ටියක් එයාට ඒවා ඉදිරිපත් කළා ඒකට කමක් නැහැ නමුත් ඒවා එතනින් එහාට යාගේ ජයග්‍රහණයෙන් පස්සේ එයා වටා වැටුණා වෙනත් ජෝතිෂාස්ත්‍රඥයෝ වැටිලා එයාව නොමග ඇරියා එයාට සිදුවින. ඒ කියන්නේ නැකත් හදපු ඔබතුමා තාමත් අප්‍රසිද්ධයි. ඔව් ඇත්තටම කවුද කියලා දන්නේ නැහැ. තාමත් දන්නේ නැහැ. ඒගොල්ලෝ දන්නේ නැහැ. මේ නැකත් හැදුවේ මුලින්ම මම. ඉතින් එතකොට ඕවා එදා මේ හදලා මම මේ පත්‍රවලත් මේ පළ කරපුවානේ මේ මම ඔබතුමාලාට ඉදිරිපත් කරන්නේ. ඒ කියන්නේ පත්‍රවලත් පළ කරපු හින්දා ඒවා බොරු කියලා කාටවත් කියන්න බෑ ඔක්කොම කරලා සාක්ෂි තියෙනවා. ඔව් එදා මම මේවා ඉදිරිපත් කරා. ඒ වගේම එතුමන්ගේ මුල් සමයේදී මම හුඟක් එයාගේ මේ එක්තරා ග්‍රහයෝගයක් දැකලා මම කිව්වා මෙන්න මේ මෙයාගේ යුරේනස් කියන ග්‍රහයා මේ තියෙන ජනාධිපතිවරණයෙන් පස්සේ යුරේනස් වක්‍රයෙන් මිදෙන දවසක් වුණා හරියටම සමාජවාදී ශ්‍රී ලංකාවේ සමාජවාදී ගමනට අලුත් ඉරප්පායයි කියලා එදා කිව්වා ඒක ඒ ආකාරයෙන්ම ඇත්තටම එහෙම දෙයක් සිදු වුණා ඒ වෙලාවේ ප්‍රේමරත් මහත්මයා දැන් රටේ අනාගතයේ බාර ගන්න එන ඉදිරියට එන නායිකාවක් මිතුමිය. එතකොට මේ රටේ රාජ්‍ය නායකයෝ ගොඩක් හිටියා. මේ රාජ්‍ය නායකයෝත් සමග සංසදව ඔබම ඔවුන්ගේ යෝගයි ඔවුන්ගේ ග්‍රහචාරය අනුව මිතුමිය ගැන කියන්න පුළුවන්ද? ඒ සම්බන්ධයෙන් අපි එකතු කරමු. ඔව්. ඇත්තටම කියනවා නම් මිතුමියගේ මේ රාහු සිකුරු ඒක රාශි වීමෙන් යෙදিলা තියෙන රාජ යෝගය මහින්ද රාජපක්ෂ මැතිතුමගේ තියෙනවා කන්‍ය තුලා රාශිය වෙලා දෙවැන්නේ සිකුරු ඉන්නවා සානකතේ. එතකොට ඒකත් ජීව ශරීර වතෙන් කෙනෙක්ගේ සම්බන්ධතාවයක් ඇති වුණොත් රාහු සිකුරු එකට ඇතන් ප්‍රබලම රාජයෝගයක් බවට පත් වෙනවා. ඒ යෝගයේ ග්‍රහයන් වශයෙන් එකට සම්බන්ධ නොතිබ්බාට ජීව ශරීර වතෙන් නැකත් වලින් සම්බන්ධතාවය නිසා මහින්ද රාජපක්ෂ මහත්තයාගේ තියෙන යෝගයක් මෙයාටත් උරුමකම් තියෙනවා. එතකොට අනිත් රාජ්‍ය නායකයෙක් තනින් රාජ්‍ය නායකයෙක්ගෙන් බලනකොට JR ජයවර්ධන මහත්මයාගේ තියෙනවා. ඒ වගේ දෙයක්. ඊළඟට ප්‍රේමදාස මහත්මයාගේ තියෙනවා. ඉතින් ඊළඟට චන්ද්‍රිකා කුමාරතුංගගේ මැතිණියගේ තියෙනවා. ඉතින් මේ අයගේ මේ පෙරහිටිය රාජ්‍ය නායකයින්ගේ වගේ
යෝගයක් තියෙනවා මෙයාට කොහෙන් හරි සම්බන්ධතාවයක් තියෙනවා ඈත හිටියේ රාජ්‍ය මැතිවරුන්ගේ සම්බන්ධතාවයකුත් තියෙනවා මෙයාට පෙර සංසාර පුරුද්දකට අනුව ඉතින් මේ ඒ කටයුතු ඒ කියන කරුණුත් එක බලපුවම මේ ලංකාව ඉදිරියට ඇවිල්ලා ශාස්ත්‍රීයත්වයට පත් කරන්න පුළුවන් කියලා අනාවැකියක් කියන්න පුළුවන් ඔව් ඇත්තට මෙයා ඉදිරිපත් වුණොත් අපි මෙයාවටින් අපි ගණ්ඩ ඕන මොකද හේතුව මම කිව්වා මීට ඉස්සරලා මේ වගේ හැකියාවන් තියෙන හුඟක් අය අද සැඟවිලා ඉන්නේ රටේ තියෙන තත්ත්වය අනුව බොහොම මූණ දෙන්න බැරුව සම මේ වගේ අය අපි කතාබස් කරලා සමාජය තුලින් හරි මොනවෙන් හරි මේ අය ඉදිරියට ගණ්ඩ ඕන එතකොට තමයි මෙයාලට මේ රට කරගෙන යන්න පුළුවන් වෙන්නේ ඉතින් මෙයාලා කතා කරපුවම මම කියන්නේ මේ ලංකාවට එන්න ඇවිල්ලා මේ රටේ තියෙන තත්ත්වය දැන් මෙහෙමයි බොහොම හොඳ නෑ හොඳ වාතාවරණයක් ගොඩනගන්න ඔබතුමිය කියලා මං කියලා තියෙනවා මේ ඉන්න නායකයන් හා සම්බන්ධ වෙලා ශ්‍රී ලංකාවේ දේශපාලනය දේශපාලනය ගැන කතා කරන්න ගොඩක් කට්ටිය අකමැති මොහොතක රටේ නායකත්වය සම්බන්ධයෙන් ලොකු ගැටලු ගොඩක් මතුවලා තියෙන මොහොතක අපි එක්තරා අනාවැකියක් තමයි මේ කතා කරවුවේ රටේ නායකත්වය බාරගන්න නුදුරේදීම ඉදිරියට එන්න බලාපොරොත්තු වෙන අත්දැකීම් තියෙන දේශපාලනික දැනුම තියෙන අන්තර්ජාතික සම්බන්ධතා තියෙන මේ රටේ වැඩිලා තියෙන මේ ආර්ථික තත්ත්වය ගොඩ ගන්න පුළුවන් කියලා කියන කෙනෙක් සම්බන්ධවයි අපි කතා කරේ. අතරම වර්තමානයේ දේශපාලනික වේදිකාව සම්පූර්ණයෙන් උණුසුම් වෙලා තියෙන කවුද මේ ඉදිරියට එන්න හදන කෙනා කියලා. අය කාන්තාවක් විදියට අපේ රට ඉදිරියට අරගෙන යයි කියලා බලාපොරොත්තුවක් තියාගන්න පුළුවන්ද? අපි නුදුරේදීම සූදානම් වෙනවා ඇය කවුද කියලා කියන්න සහ ඇයත් සමග පිළිසඳරක රෙදෙන්න මේක අනාගතය සම්බන්ධ කතාවක්. ඉතින් අපිත් සමග එකතු වුණා නාඩි ජ්‍යොතිෂවේදී කෑගල්ලේ කිත්සිරි පේවරත්න මහත්මයා. බොහොම ස්තුතිවන්ත වෙනවා ඔබතුමාට. අපිත් සමග එකතු වුණාට අයිබෝන් ඔබතුමා. අයිබෝන්. අද දවසේ අපි මේ විශේෂ සාකච්ඡාව යම් කිසි ඉඟියක් දෙන්න තමයි सिद्ध करें मेक संपूर्ण देशपालने कथिक नमूत इंगिया दिन मैं रटे पावती तत्व रटे नायकत्ते अस्थिर नायक रटे नायकत्ते दिन अस्थावर भावे निशा तव दिन की पेकिंग वेडबल जनाधिपत मन सा देशपालने के शील दिन अलु जनाधिपत वे रट अरंगा कहुमत की कल्पनागर एक मोहतक मुल रटे मिनस अरगले निरतला मोहतक रटे दिरी अनागते गन අපි හැමෝම ඔළුවේ අත තියාගෙන කල්පනා කරන මොහොතක තමයි මේ රට ගොඩනගන්න ඉස්සරහට එන්න කැමති ඒ තැනැත්තිය සම්බන්ධයෙන් අපි ඉඟියක් ප්‍රකාශ කරමු. අපි හැමදාම විශේෂ දේවල් අරන්ගෙන මේ විශේෂ දේවල් ඔයාලගේ ජීවිතේට වැදගත් දේ කියලා අද කතා කරපු දේ ඉස්සරහට පොඩි ඉඟියක්. එහෙනම් නිලවි YouTube channel එක subscribe කරන්න කියලාත් මතක් කරනවා. පල්ලෙහා තියෙන රත්බඩ බටන් එක click කරලා ඒ වගේම විශේෂ දෙයක් තියෙනවා නම් අපිට කියන්න අපි කැමති මුළු ලෝකෙටම මේ දේවල් පෙන්වන්න. අපි ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක්.